අයිබෝන් තිරුවන් සරණයි. ඉතින් ඔයගොල්ලන්ව astrology and truth of world මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ව ඉතා ගෞරවයෙන් ආදරයෙන් බොහොම සෙනෙහසින් යුතුව පිළිගන්නවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේ ජ්‍යොතිෂ සම්බන්ධ වීඩියෝ සහ අභිධර්මයේ පිළිබඳ වීඩියෝ ඉස්සරහට ඔයගොල්ලන්ට ඉදිරිපත් කිරීම සූදානම්ින් ඉන්නේ. ඉතින් අපි මුලින්ම බලමු මේ ජ්‍යොතිෂය පිළිබඳව. ඉතින් පුර ඈත අතීතයේ ඉඳලා ඉතින් අනාගතය ගැන කියන ඍෂිවරුන් පඬිවරුන් සිටියා. ඉතින් මෑත කාලේ වර්තමානයේදී ඉතින් අනාගතය පිළිබඳව අපිට බලා ගන්න පුළුවන් වෙන ජ්‍යොතිෂයේ හා බැඳුණු විවිධ වූ ශාස්ත්‍ර ධර්ම තියෙනවා. ඉතින් ජ්‍යොතිෂයේ ඉන්න එකක්. ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ හින්දා මම ඒ ගැන පොඩ්ඩක් මගේ ගුරුතුමා රාමනායක ගුරුතුමා මීට අවුරුදු 10කට විතර කලින් තමයි මම මේ ජ්‍යොතිෂය ගැන ඉගෙන ගත්තේ. ඉතින් එතුමා උගන්වපු දේවල් ඒ සිද්ධාන්ත ඒ දේවල් ඔයගොල්ලන්ට මම මේ ඉදිරිපත් කරන්නම් මේ මගේ මේ නාලිකාවේ. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම මේ ජ්‍යොතිෂය ගැන කියද්දී ජ්‍යොතිෂයේ සඳහන් වෙන්නේ මේ ග්‍රහයෝ 9 දෙනෙක් ගැන තමයි. ග්‍රහයෝ 9 දෙනාට අදාළ මේ පලාපලයන් තමයි විස්තර කරන්නේ. ඉතින් තමන්ගේ උප්පත්ති කේන්දරේ බලලා ඉතින් එක එක ලග්න වලට සුබ ග්‍රහයන් ඉන්නවා. ඒ සුබ ග්‍රහයන් අස්ත වෙලාද ඒ සුබ ග්‍රහයන් හොඳ තැන් වල ඉන්නවද කියලා තමයි පරීක්ෂා කරන්නේ. ඉතින් ප්‍රධාන තැනක් ගන්න මේ ග්‍රහයෝ 9 දෙනා. ඉතින් මම මුලින්ම මේ ග්‍රහ දෙන 9 දෙනාට අදාළ ග්‍රහකාරකත්ව ගැන ඔයගොල්ලන්ට අද ඉදිරිපත් කරන්න. ඉතින් මුලින්ම අපි බලමු සෞර ග්‍රහ මණ්ඩලයේ මුලින්ම ඉන්නේ මේ රවි ග්‍රහය. රවි ග්‍රහය කියන්නේ සූර්යයාට. ඉතින් සූර්යයාගේ මේ හැම ග්‍රහයකගෙම ධාතුමය ග්‍රහකාරකත්, ඒ වගේම මූලමය ග්‍රහකාරකත්, ඒ වගේම ජීවමය ග්‍රහකාරකත් ඔයගොල්ලෝ ඉදිරිපත් කරන්න. ඉතින් ධාතුමය කියලා කියන්නේ මෙතන ද්‍රව්‍යමය වශයෙන් ගන්න පුළුවන් දේවල් ඒ ග්‍රහයට අදාළව. මූලමය කියලා කියන්නේ එතන සිතුවිලි චෛතසික වර්ගය. ඒ කියන්නේ ඒ ග්‍රහයට අදාළ ඒ ග්‍රහයාගේ ආකල්ප ඒ ග්‍රහයාගේ සිත් කොහොමද හැසිරෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ජීවමය වශයෙන් ඒ කියන්නේ ඒ ග්‍රහයට අදාළ පුද්ගලයෝ වශයෙන් ගන්න පුළුවන් දේවල්. ඉතින් මුලින්ම බලමු මේ රවි ග්‍රහයට අදාළ ධාතුමය ග්‍රහකාරකත්ව මොනවද කියලා. ඉතින් ධාතුමය ග්‍රහකාරකත්ව වශයෙන් රජයට අයිති දේපල, පියාගේ දේපල, රත්තරන්, විදුලි ඉලෙක්ට්‍රොනික දේවල් ගොඩක් විදුලිය ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම රන්වන් පැහැයට අයිති සියලුම දේ රත්තරන් ඒ වගේ දේවල් රවි ග්‍රහයාගේ ධාතුමය වශයෙන් ගන්න පුළුවන් ග්‍රහකාරකත්ව. ඊළඟට බලමු මේ රවි ග්‍රහයාගේ මේ මූලමය වශයෙන් ගන්න පුළුවන් මොනවද කියලා. මූලමය වශයෙන් ගන්න පුළුවන් අපිට දැඩි මතධාරී බව. එතකොට පරිපාලන ආකල්ප. එතකොට විධි විධාන නියෝග චක්‍රලේඛ එහෙම රජයෙන් නිකුත් කරන්නේ ඒ වගේ දේවල් ගන්න පුළුවන් මූලමය වශයෙන් තියෙන ග්‍රහකාරකත්ව වශයෙන්. ඉතින් ඊළඟට බලමු මේ රවි ග්‍රහයාගේ ජීවමය ග්‍රහකාරකත්ව මොනවද කියලා පුද්ගලයා වශයෙන්. පුද්ගලයා වශයෙන් gedara නම් gedara පියා රවි ග්‍රහකාරකත්වයක්. ඒ වගේම පන්ති දැන් ඉස්කෝලවල කියන්නේ අපේ දේශපාලන නායකයෝ. ඉතින් ඒ වගේම රටේ නායකයා පාලකයා. ඒ වගේම අපි වැඩ කරන තැන ආයතන ප්‍රධානියා. ඒ වගේම රාජ්‍යයේ නිලධාරීන්. ඒ කියන්නේ ග්‍රාම සේවක මහත්තයාගේ ඉඳලා ඉහළට ඉන්න නිලධාරීන් ගන්න පුළුවන් මේ රවි ග්‍රහයාගේ ජීව ග්‍රහකාරකත්ව වශයෙන් පුද්ගලයා වශයෙන්. ඉතින් මේ රවි ග්‍රහයා පාලියෙන් හඳුන්වනවා නම් පාලියේ පංචනිම යටතේ උද්දච්ච කියන ඒ කියන්නේ දැඩි මතධාරී බව හින්දා ගොඩක් මානෙ වැඩි හින්දා උද්දච්ච යන නමින් හඳුන්වනවා. ඉතින් අපි ඊළඟට බලමු මේ සඳු ග්‍රහය පිළිබඳව. සඳු ග්‍රහය බොහොම මේ සෞම්‍ය ග්‍රහයක්, බොහොම සුබ ග්‍රහයක්. ඉතින් සුබ දිනයන් වශයෙන් උද්ගන්න මේ සඳුදා දිනය. ඉතින් මේ සඳු ග්‍රහයට අදාළ ධාතුමය ග්‍රහකාරකත්ව වශයෙන් අපිට ගන්න පුළුවන් ජලය, දියර වර්ග, සියලුම දියර වර්ග, ඒ වගේම සුදු පැහැති දේ, ඒ වගේම පාරිශුද්ධ වූ දේ, ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම සඳු ග්‍රහයට අදාළව මේ මූලමය වශයෙන් ගන්න පුළුවන් යහපත් සිතුවිලි, යහපත් ආකල්ප, ඒ වගේ අවංක බව, නිහතමානී බව, ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඉතින් ජීවමය වශයෙන් පුද්ගල වශයෙන් සඳු ග්‍රහයට අදාළව උපනායක, උපපාලක, උපප්‍රධාන, මව, ලාබාල ස්ත්‍රී, මනෝවිද්‍යාඥයින්, ඒ වගේම ජ්‍යොතිෂවේදීන්, ඒ වගේම අංග
ඇඟපත පිරුණු පිම්බුණු මිටි අය ඒ වගේ අය ගන්න පුළුවන් පුද්ගලයෝ වශයෙන්. ඉතින් පාලියේදී මේ පාලි භාෂාවේ මේ ඡන්දයාව හඳුන්වන්න යොදාගෙන තියෙනවා තර්ක කියලා. අද ඊළඟට අපි බලමු මේ කුජ ග්‍රහය. කුජ ග්‍රහය බොහොම ටිකක් උෂ්ණ ග්‍රහයෙක්. ඉතින් මෙයා හොඳට හිටියොත් හොඳයි නරකට හිටියොත් ඒ වගේම තමයි. ඉතින් ජෝතිෂ සඳහන් වෙන නරක ග්‍රහයක් විදිහට තමයි ගණන් ගන්න. කුජ කියන්නේ මේ අංගහරු. නමුත් ලග්න වලට වෙනස් වෙනවා. කුජ ග්‍රහය සුබ ලග්නත් තියෙනවා. ඉතින් අපි ඊළඟ මුලින් බලමු මේ කුජ ග්‍රහයගේ ධාතුමය ස්වභාවය මොනවද තියෙන්නේ ග්‍රහකාරකත්ව කියලා. ගල්, අඟුරු, ඛනිජ, ඒ වගේම පස් ගන්න පුළුවන්, ඒ වගේම ලෝහ, ආයුධ, ඒ වගේම ක්‍රීඩා උපකරණ, ඒ වගේම රතු පැහැට අයත් සියලුම දේවල් ගන්න පුළුවන් මේ කුජ ග්‍රහයගේ ග්‍රහකාරකත්ව වශයෙන්. ඒ වගේම ඊළඟට අපි බලමු මූලමය වශයෙන් මොනවද ගන්න පුළුවන් කියලා මේ කුජ ග්‍රහයගේ. කුජ ග්‍රහයගේ මූලමය වශයෙන් තර්ජන, ගර්ජන, බය, විරුද්ධත්ව, මුරාණ්ඩු ගති, ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඉතින් කුජ ග්‍රහයට මේ පුද්ගල වශයෙන් ඒ කියන්නේ ජීවමය වශයෙන් ගන්න පුළුවන් සහෝදර සහෝදරියන්, ඒ වගේම අංශ ප්‍රදානෙන් ඒ කියන්නේ ආරක්ෂක අංශවල ඔය පොලිසියේ හමුදාවේ කට්ටිය, ඉතින් ඒ වගේම ක්‍රීඩා කරන කට්ටිය, ක්‍රීඩා ක්ෂේත්‍රවල නියුල කර ක්‍රීඩකයෝ ගන්න පුළුවන්. ඔය කට්ටිය ගන්න පුළුවන් මේ කුජ ග්‍රහයගේ ග්‍රහකාරකත්ව ජීවමය වශයෙන් තියෙන ග්‍රහකාරකත්ව වශයෙන් පුද්ගලයා වශයෙන්. ඉතින් අපි පාලියේදී මේ කුජ ග්‍රහය හඳුන්වන්නේ ව්‍යාපාද යන නමින්. ව්‍යාපාද කියන්නේ පංච නීවරණේ එකක්. ඉතින් ඊළඟට අපි බලමු බුධ ග්‍රහයට අයත් ග්‍රහකාරකත්ව මොනවද කියලා. ධාතුමය වශයෙන් ගන්න පුළුවන් පොත්, ලිපි ද්‍රව්‍ය, ඒ වගේම අධ්‍යාපන උපකරණ, සෙල්ලම් බඩු, රස කැවිලි ගන්න පුළුවන් මේ ද්‍රව්‍යමය වශයෙන් බුධ ග්‍රහකාරකත්ව වශයෙන්. ඒ වගේම මූලමය වශයෙන් ගන්න පුළුවන් අවවාද, අනුශාසනා, දේශනා, ඒ වගේම සාකච්ඡා, ඒ වගේ දේවල් ගන්න පුළුවන් මේ බුධ ග්‍රහයට අයත් ග්‍රහකාරකත්වවල මූලමය ග්‍රහකාරක වශයෙන්. ඉතින් ජීවමය වශයෙන් ගන්න පුළුවන් පුද්ගලයා වශයෙන් කුඩා දරුවා. ඉතින් පඬිතයන්, ඒ කියන්නේ ජනමාධ්‍යවේදීන්, ඒ වගේම ලිපිකරුවෝ, ලාබාල, හුරුබුහුටි, කුඩා අංගපසක සහිත අය. ඒ වගේ දේවල් ගන්න පුළුවන්. මේ ඒ වගේ පුද්ගලයෝ ගන්න පුළුවන් මේ බුධ ග්‍රහයට අයත් ග්‍රහකාරක වශයෙන් පුද්ගලයෝ වශයෙන්. ඉතින් අපි ඊළඟට ඉතින් මේ පාළියේදී මේ බුධ ග්‍රහය හඳුන්වන්නේ විතර්ක යන නමින්. ඉතින් ඊළඟට අපි බලමු ඊළඟ ග්‍රහය ගුරු ග්‍රහය. ගුරු ග්‍රහයත් බොහොම හොඳ ග්‍රහයෙක්. බුධ ග්‍රහයත් කලින් සඳහන් කර බුධ ග්‍රහයත් හොඳයි. නමුත් බුධ ග්‍රහයගේ හොඳ වගේම කියන්නේ 150ක් හොඳයි නේ 105ක් නරකක් තියෙනවා. ඉතින් නමුත් සුබ දිනයක් වශයෙන් උත් ගන්නවා. අපි ගුරු ග්‍රහය ගැන කතා කරමු. ගුරු ග්‍රහය නම් බොහොම හොඳ ග්‍රහයෙක්. බොහොම ටිකක් පරණ ග්‍රහයෙක්. සෞර ග්‍රහ මණ්ඩලයේ. ඉතින් ගුරු ග්‍රහයාට අදාළ ධාතුමය දේවල් මොනවද කියලා අපි බලමු. ධාතුමය වශයෙන් මිල මුදල්, පූජනීය වස්තු, ඒ වගේම අල, බතල, ධාන්‍ය වර්ග, ඒ වගේම නිදන්, තෙල් වර්ග, ඒ වගේම කහ පැහැති පළතුරු, ඒ වගේ දේවල් ගන්න පුළුවන් මේ ධාතුමය වශයෙන්. ඉතින් ගුරු ග්‍රහයට අදාළ මූලමය වශයෙන් දේවල් මොනවද කියලා බලමු. ඉතින් මූලමය වශයෙන් ගුණ නුවණ, පරිත්‍යාග සිතුවිලි, අවවාද, අනුශාසනා, ධර්මානුකූල, සුචරිවත් ගති, සිරිත් ඇති අය, ගෞරවය, භක්තිමත් බව, විතර පුද්ගලයෝ නෙමේ ඒ චෛතසික විතරයි කියන්නේ මේ ආකල්ප. ඉතින් ඒ වගේම ජීවමය වශයෙන් ගමු. ගත්තොත් එහෙනම් පුද්ගලයෝ වශයෙන් පොහොසත් අය, ධනවත් අය, උසස් වැදගත් අය, දාර්ශනික, ව්‍යාපාරිකයෝ, පූජ්‍ය පක්ෂය, අඟපත පිරුණු පින්බුණු මහත අය, ඒ වගේ කට්ටිය පුද්ගලයෝ වශයෙන් ගන්න පුළුවන්. මේ ගුරු ග්‍රහයට පාලියෙන් කියනවා සුඛ කියලා. ඉතින් ඊළඟට අපි බලමු මේ සිකුරු ග්‍රහය ගැන. ඊළඟ ග්‍රහය සිකුරු ග්‍රහය. සිකුරු ග්‍රහයගේ ධාතුමය වශයෙන් තියෙන ග්‍රහකාරකත්ව මොනවද කියලා බලමු. සිකුරු ග්‍රහයට ධාතුමය වශයෙන් ගන්න පුළුවන් සංගීත කලා භාණ්ඩ, ඒ වගේම බිතුසිතුවා, සුපෝභෝගී උපකරණ, ඒ කියන්නේ අදි සුපෝභෝගී උපකරණ, ඔය කාර්, ඒ වගේ
දේවල් ගන්න පුළුවන්. ඒ වගේම ආභරණ, සතුට, විනෝදයේ දනවන කාමයේ දනවන සියලු දේවල් ගන්න පුළුවන් මේ සිකුරු ග්‍රහයගේ ධාතුමය වශයෙන් තියෙන ග්‍රහකාරකත්ව වශයෙන්. ඊළඟට මූලමය වශයෙන් විහිළු තහළු කොළ පං කරන ඒවා, ඒ වගේම දෙපැත්ත දැනෙන වචන කියන්නේ ඉතින් ඒවත් හිනා කාමයේ සතුට විනෝදයේ දනවන සියලුම දේවල් සිකුරු ග්‍රහයට අයත් මූලමය වශයෙන් තියෙන ග්‍රහකාරක වශයෙන් ගන්න පුළුවන්. ඒ වගේම ජීවමය වශයෙන් තියෙන පුද්ගලයා වශයෙන් ගන්න පුළුවන් ලාබාල ස්ත්‍රීන්, ඒ වගේම කලාකරුවෝ, විනෝදකාමී, ඒ වගේම දුටුවන් පිනවන, අසිත ඇදීගෙන යන ලස්සන අය, ඒ වගේ කට්ටිය, ඒ වගේ පුද්ගලයෝ ගන්න පුළුවන්. ගොඩක් කලාවට ලැබී අය සංගීතවේදීන්වත් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ සිකුරු ග්‍රහණ පාලියෙන් හඳුන්වනවා ප්‍රීති කියන නම. ඉතින් අපි ඊළඟට බලමු මේ සෙනසුරු ග්‍රහය පිළිබඳව. සෙනසුරු ග්‍රහය කියන්නේ බොහොම දුකට අධිපති ග්‍රහය. ඉතින් සෙනසුරු ග්‍රහයත් අසුභ ග්‍රහයක් වුණාට සමහරක් ලග්නවලට සුභඵල දෙනවා. විශේෂයෙන් විසුභ ලග්නයට, තුලා ලග්නයට සුභඵල දෙනවා. නමුත් මේගොල්ලෝගේ මේ ඒ තියෙන ගතියේ ඒ විදිහට ඒ ජීවමය සහ මේ ද්‍රව්‍යමය, ධාතුමය හා මූලමය වශයෙන් වෙනස් වෙනවා. ඉතින් ඒ ආයත අදාළ දේවල් තියෙනවා. ඒක තමයි මම මේ කියාගෙන යන්නේ. ඉතින් එහෙනම් බලමු මේ ධාතුමය වශයෙන් තියෙන දේවල් මොනවද කියලා ශනි ග්‍රහයට අදාළව. පැරණි අබිලි භාණ්ඩ, ඒ වගේම කෞතුක වස්තු, අප්‍රසන්න, අපිරිසිදු, අප්‍රමෝද සියලු දේ, ඒ වගේම දි รา ගිය ගොඩනැගිලි, ඒ වගේ ඔය පරණ පුරාණ දේවල්, ගස්වැල්, කුණු කසල, ඒ වගේ දේවල් තමයි ද්‍රව්‍යමය වශයෙන් ගන්න වෙන්නේ සෙනසුරු ග්‍රහයගේ ග්‍රහකාරකත්ව වශයෙන්. අපි ඊළඟට බලමු මේ මූලමය වශයෙන් මොනවද තියෙන්නේ කියලා. මූලමය වශයෙන් ගන්න පුළුවන් අපිට කලකිරීම, දුක්, අසනීප, ප්‍රමාදය, අගහිඟ, ඒ වගේම ණය ගනුදෙනු, ණයබර, අලස බව, ඒ වගේ දේවල් තමයි මේ මූලමය වශයෙන් ගන්න වෙන සෙනසුරු ග්‍රහයට අදාළ ග්‍රහකාරකත්ව වශයෙන්. ඉතින් ඊළඟට බලමු අපි ජීවමය වශයෙන් ගන්න පුළුවන් පුද්ගලයෝ කවුද කියලා මේ සෙනසුරු ග්‍රහයට අදාළ. සෙනසුරු ග්‍රහයට අදාළව පුද්ගලයෝ ඉන්නවා කම්කරුවෝ, දේශපාලඥයෝ, ඒ වගේම කුෂිකර්මාන්තයට නිලලා ඉන්න මේ ගොවි මහතුන් ගන්න පුළුවන්. ඒ වගේම මහලුන්, ලෙඩුන්, ඒ වගේම මලමිනි, ඒ වගේම දුර්වල, දුබල, අප්‍රසන්න පෙනුම ඇති අය ගන්න පුළුවන්. ඒ වගේම වැන්දඹු ස්ත්‍රීන්, වැන්දඹු පුරුෂයන් උත් ගන්න පුළුවන් මේ පුද්ගලයෝ වශයෙන් ශනි ග්‍රහකාරකත්ව වශයෙන්. අපි ඊළඟට බලමු මේ ඉතින් මේ ශනි ග්‍රහයට පාලියෙන් හඳුන්වන්නේ පංච නීවරණයටදී තියෙන මේ තීන මිද්ද කියන නමින් හඳුන්වන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු මේ රාහු ග්‍රහයට අදාළව මොනවද මේ ධාතුමය වශයෙන් තියෙන්නේ කියලා. රාහු ග්‍රහය කියන්නේ ටිකක් එච්චර සුබඵල කියන්නේ අසුබ විදිහට තමයි සුබඵල දුන්නත් දෙන්නේ. ඉතින් මේ රාහු ග්‍රහය කියන්නේ මහ ලොකු දුමාරයක් තමයි. රාහු ග්‍රහය සමාන කරනවා මේ කරත්තයක් බැඳි අර නයිපෙනයක් තියෙන මිනිස්සෙකේ රූපයෙන් තමයි ඉන්නේ. ඉතින් මෙයාගේ ලැබුවාම ටිකක් මෝඩ ගතිය වැඩි වෙනවා. ඉතින් අපි බලමු මේ ධාතුමය වශයෙන් තියෙන මොනවද කියලා මේ රාහු ග්‍රහය හඳුනා ගන්න. ද්‍රව්‍යමය වශයෙන් කුළුණු, බැමි, ප්‍රකාර, ලී දඬු, මහා මාර්ග, ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම මූලමය වශයෙන් ගන්න පුළුවන් බොරුව, වංචාව, මෝඩකම, කපටිකම, ඒ වගේම අවිවේකයේ, අවිශ්වාසීය දේවල් වගේ දේවල් මේ රාහු ග්‍රහයගේ මූලමය වශයෙන් තියෙනවා. ඉතින් ඊළඟට බලමු මේ ජීවමය වශයෙන් කවුද මේ රාහු ග්‍රහකාරකත්ව කියලා. පිටස්තරේ, ආගන්තුකයන්, අන්‍ය ජාතිකයන්, කුලහීනයන්, ඒ වගේම තිරිසන් සතුන්, උස දිග ශරීර ඇති, අංගපසංග ඇති අය, ඒ වගේ කට්ටිය ගන්න පුළුවන් මේ රාහු ග්‍රහකාරකත්ව වශයෙන් ජීවමය වශයෙන් ඉන්න පුද්ගලයෝ. ඉතින් ඊළඟට මේ පාලියෙන් මේ රාහු ග්‍රහය හඳුන්වනවා කාමච්ඡන්ද කියන පංච නීවරණය. ඉතින් ඊළඟට අපි බලමු මේ අවසාන ග්‍රහය වශයෙන් මේ රාහු ග්‍රහයගේ අනිත් පැත්තේ සිටින ග්‍රහය, ඒ ග්‍රහය හඳුන්වන්නේ කේතු ග්‍රහය. කේතු ග්‍රහයත් ටිකක් අසුබ ග්‍රහයක් තමයි. ඒ කියන්නේ එයාගේම අනිත් පැත්ත තමයි. නමුත් සමහරක් ලග්න වලට ඉතින් සුබඵල දෙනවා. සමහරක් අධ්‍යාපනයේදී හැම ටිකක් හොඳයි මේ කේතු ග්‍රහය. නමුත් අර හකුල වල තියෙන ගතිය වැඩි. ඉතින් සැකේ වැඩි. ඉතින් අපි බලමු ඒ ග්‍රහයගේ ධාතුමය වශයෙන් තියෙන දේවල් මොනවද කියලා. කුණු කස්තල, වැසිකිලි, කුම්බස් වේයන්, වසවිස, ඒ වගේම සැකසහිත සියලුම දේවල් ගන්න පුළුවන් මේ රාහු ග්‍රහයගේ
ග්‍රහකාරකත්ව වශයෙන්. ඉතින් මේ රාහු ග්‍රහයාගේ මූලමය වශයෙන් ගත්තොත් එහෙම කලකිරීම, සැකය, බය, අපහාසය, උපහාසය, ඒ වගේම රහස් වංචනික ක්‍රියා, අවිශ්වාසය, බය වගේ දේවල් ගන්න පුළුවන් රාහු ග්‍රහයට අදාළ මූලමය වශයෙන් තියෙන දේවල්. ඉතින් අපි ජීවමය වශයෙන් බැලුවොත් එහෙම පුද්ගලයා වශයෙන් බැලුවොත් එහෙම තිරිසන් සතුන්, මළගිය අය, සැකකරුවන්, තේරුම් ගත නොහැකි ඔය গুপ্ত චරිත, ඒ වගේම කුලයෙන් තත්වයෙන් ගෞරවයෙන් පිරිහුණු අය, ඊර්ෂ්‍යා අධික අය, ඉතින් ඒ වගේම කුමි සතුන් ගන්නත් පුළුවන් මේ ග්‍රහක පුද්ගලයා වශයෙන් කේතු ග්‍රහයට අදාළව. ඉතින් කේතු ග්‍රහයව හඳුනනවා පාලියෙන් පංච නීවරණ යටතේ තියෙන විචිකිච්ඡා කියන නීවරණය. ඉතින් එහෙනම් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ඉදිරිපත් කරලා ඉදිරියටත් මම ජ්‍යොතිෂය බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ආශ්‍රයෙන් ඒවා ජ්‍යොතිෂයෙන් ජ්‍යොතිෂයත් ධර්මයත් එකට අරගෙන මේ දේවල් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. ඉතින් ඊළඟ වීඩියෝ එක මම පටිච්චසමුප්පාද න්‍යාය කේන්ද්‍රයේ කොට 12ට එක් කරලා කේන්ද්‍රයෙන් ජ්‍යොතිෂයෙන් මොකද්ද කියන්නේ, ඉතින් පටිච්චසමුපාදයෙන් මොකද්ද කියලා තියෙන්නේ කියලා මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම් ඊළඟට. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට ඔක්කොටම තෙරුවන් සරණයි. ආයුබෝවන්.